අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා අද දිනය 2023 අගෝස්තු 31 වෙනිදා අවසාන දිනය මාසේ. ඉතින් අද විශේෂ දිනයක් වශයෙන් සඳහන් කරන්න පුළුවන් එකක් පර්සනල් අනිත් එක අපි හැමෝටම වැදගත් දවසක්. අපි හැමෝටම වැදගත් තොරතුරු තමයි අපි channel එක 58000 reach කරා දවසේ. ඉතින් thank you හැමෝටම පළවෙනියෙන් ඉඳලා මේ වෙනකන් subscribe කරලා help කරපු මේ community එක grow කරන්න උදව් කරපු හැමෝටම thank you. තාමත් ඔයා subscribe කරලා නැත්නම් subscribe කරලා help කරන්න කියලා ඉල්ලීමක් කරනවා. ඉතින් දෙවෙනි හේතුව personal කියලා කිව්වේ දෙවෙනි එක මගේ birthday එක. ඉතින් crypto space එක ගැන බලනවා නම් මේකට මේක ඇරුණකොට mostly altcoins down බව පේනවා. bitcoin තරමක strength එකක් පෙන්වනවා. අපි chart එක බලමු මොහොතකින් මේ hour එක බැලුවොත් ඒකෙත් altcoins කීපයක් කරනකොට mostly sideways අතරම down market යන්නේ sideways යන්න හේතුවක් තියෙනවා. අද දවසේ news ගණනාවක් release වෙන නිසා ඔයාලා trade කරනවා නම් carefully trade කරන්න. Patreon එකේ අපි trade එකක් ගත්තා, quick trade එකක්. මම trader Joe අපි trade කරා. මෙතන chart එක තිබ්බා. මේ තියෙන trader Joe මේක මේ දැන් වීඩියෝ එක record කරන්න මොහොතකට කලින් අපි trade එක ගත්තේ. මේකේ අපි අර සුපුරුදු විදිහට එක risk කරලා 1 to 1.5 expect කරනවා. මේ තියෙන trade එක 1 to 3 already ගිහින් තියෙනවා. මේක තමයි Patreon එකේ මම දීපු trade එක, entry එක, stop එක, take profit ආදී වශයෙන් සියල්ල. ඊට පස්සේ අර කලින් පෙන්නපු chart එක තමයි ඒකේ ප්‍රතිඵලය. මේ වෙනකොට මේක top එක reach කරලා තරමක pull back වීමක් සිද්ධ වෙනවා. මේක ඇත්තටම මම plan කරේ මේකේ මේ top එකෙන් නැවත short entry එකක් ගන්න. ඒ සියල්ල මම සකස් කරගෙන හිටියා. මම පෙන්නන්නම් මේක back ගියොත් අපිට බලන්න පුළුවන්. මෙන්න මෙවැනි short entry එකට යන්න plan කරලා හිටියේ. කොහොම නමුත් මම පොඩ්ඩක් screen එකෙන් computer ඉස්සරහින් නැගිටලා යන්න සිද්ධ වෙච්ච නිසා ඒ short entry එක මිස් වුණා. ඒකෙස් වෙතත් මෙන්න මෙහෙම තමයි අපි Patreon එකේ trade කරන්නේ. market එක උඩට ගියත් ඒ opportunity එක, යටට ගියත් ඒ opportunity එක අපි ගන්න උත්සාහ කරනවා. safely හැබැයි safer environment එකක් ඇතුලේ තාම අඩු risk එකක් යටතේ උත්සාහ කරනවා මේ වෙන trade කරන්න. ඉතින් ඔයත් interested නම් day trading වලට ඕන membership එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. swing trading වලට interested නම් day trading කරන අතරේ second membership එකේ ඉඳලා ඉහළට සම්බන්ධ විය හැකියි. අද දවස careful trade කරන්න කියලා මම කිව්ව හේතුව එකක් තමයි මේක අද අගෝස්තු 31 news තොගයක් release වෙන නියමිතයි. initial jobless claims previous number එක 2,30,000 මෙවර claim තව 5,000කින් වැඩි වෙයි කියලා මේ සතිය බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ jobs market එක slow down වෙනවා කියලා කලින් අපිට තොරතුරු ආවා. මම ඒක පෙන්නන්න. ඊළඟට personal income numbers release වෙනවා. අද වැදගත්ම එක තමයි PCE personal consumption expenditure data. මේක Federal Reserve එක මොනවාද අනිත් inflation number එක වන CPI number එකට වඩා මේකට අවධානයක් යොමු කරනවා. ඊළඟ සෙප්තැම්බර් rate hike එකටත් මේ තොරතුරු වැදගත් වේවි. Eastern time එකේ උදේ 8:00ට තමයි මේවා release වෙන්නේ. ඒ නිසා carefully trade කරනවා නම් news තොගයක් 8:00ට Eastern time එකේ release වෙන්නේ නියමිතයි. previous PCI data තමයි මේ තියෙන්නේ. එතකොට මේවර expect කරන core PCI එක සම්බන්ධයෙන් විශේෂ අවධානයක් යොමු වෙනවා. core PCI එක US core PCI price index month on month previous number එක 0.2 මේවරත් expectation එක තියෙන එම number එකමයි. ඊළඟට US core PCI price index එකේ year on year previous number එක 4.1 මෙවර 4.2 වෙන්න පුළුවන් කියලා expectation එකක් තියෙනවා. කියන්නේ inflation එක ඉහළ යාමේ potential එකක් තියෙනවා කියලා analysts expect කරනවා. ඉතින් 8:00ට අපිට බලන්න පුළුවන් තොරතුරු. Referral Bostic කියන්නේ Federal Reserve එකේ Atlanta Fed head නැත්නම් CEO Referral Bostic කියන US interest rates දැන් නම් high enough කියලා මේ උස්සලා තියෙන ප්‍රමාණය ඇති කියන එක. ඉතින් මේ FOMC committee membersලා මේගොල්ලෝගේ මේ අදහස් වැදගත් වෙනවා market එකට. මේවා පොඩි ඉඟි වෙන්න පුළුවන්. මේ final decisions නෙමෙයි, මේ එක එක්කෙනාගේ personal opinion ඒගොල්ලෝ කියන්නේ. නමුත් මේක වැදගත් ඉස්සරහදී interest rate slow down වීමකට මේ තොරතුරු මෙවැනි ආකල්පවල ඉන්න අයගේ මතය වැදගත් වෙනවා. ඉතින් මේක market එකට සුබ news එකක්.
ඊළඟට තව අනිත් සුපර් නිවුස් තමයි US ජොබ් growth එක ස්ලෝ වුණ බව. ඉතින් මේක මාකට් එකට මිනිස්සුන්ට සුබදායක නිවුස් එකක් නෙවෙයි. ජොබ්ස් නැති වෙන එක, ජොබ්ස් growth එක අඩු වෙන එක. නමුත් ෆෙඩරල් රිසර්ව් එකට මේක තාම හොඳ නිවුස් එකක්. ඉදිරියේදී රේට් කන්ට්‍රෝල් කරන්න, රේට් හයික්ස් නවත්තන්න, රේට් පෝස් කරන්න මේ තීන්දුව වැදගත් වෙනවා. US job growth slowed sharply to 177,000 in August, below expectation. ඉතින් analysts expect කරු ප්‍රමාණයට වඩා ඩ්‍රොප් එකක් වගේම තව තොරතුරක් තිබ්බා. ADP ඊයේ දවසේ රිලීස් වුණා. ADP මේකත් jobs data. labor market එක shows some cooling කියලා පෙන්නනවා. ඉතින් මේකේ labor market එක slow down වෙන එක පැහැදිලිවම inflation එක පහළට ගේන්න උදව් වෙනවා. වගේම Fed Reserve chairman Jerome Powell කිව්වා මේක 2% යනකම් අපි නවත්තන්නේ නැහැ කියලා. ඉතින් ඒ නිසා මේවර අවසාන වශයෙන් අර කතා කරපු conference එකේදී ඒකෙදි කිව්වෙත් 2% යනකම් නවත්තන්නේ නැහැ කියලා. ඉතින් දැන් ADP කියනවා US market is moving toward a more sustainable growth in pay and employment. ඒ කියන්නේ US jobs market එක. ඉතින් මේක අර ඉතාම වේගෙන් ඉහළ ගිය hot employment market එක දැන් තරමක් cool වෙලා කියලා. මේකත් good news එකක් overall market එකට. මේ දැන් නිවුස් දෙකම රිලීස් වුණා. තාම මේ නිවුස් එකේ මේ headline එක විතර දාන්නේ Fed favored Pcei gauge shows US's core annual inflation rate ticking higher. වැඩිතොරතුරු අපිට තාම දකින්න හම්බුන්නේ නැහැ. නමුත් annual inflation එක අර කලින් expect කරා වගේම higher number එකක් වාර්තා කර බව සඳහන් වෙනවා. හැබැයි good සහ bad news දෙකක් මේ. එකක් තමයි Pcei inflation numbers ඉහළ ගිය එක. අනිත් එක තමයි බැලුවොත් දැන් release US jobless claims fall to lowest level in 4 weeks. ඉතින් මේක jobless claims මේකත් පොසිටිව් නිවුස් එකක් නෙවෙයි. මේකත් නෙගටිව් නිවුස් එකක්. ක්ලේම්ස් අඩු වුණා කියන්නේ ජොබ්ස් වැඩි වුණා කියන එක. එතකොට ජොබ්ස් එම්ප්ලොයිමන්ට් මාකට් එක ස්ට්‍රෝං වගේම ඉන්ෆ්ලේෂන් එක ස්ට්‍රෝං. ඉතින් මේක ඒ තරම් සුවදායි නිවුස් එකක් නෙවෙයි මාකට් එකට. ඒ නිසාම දෝ බිට්කොයින් දැන් නැවතත් ස්ලෝලි අර ග්‍රිප් එක අතාරිමින් යන බව පේන්න තියෙනවා. වේගවත් රියැක්ෂන් එකක් දුන්නේ නැහැ. නමුත් මේ මොහොතේ ස්ලයිට්ලි ඩ්‍රොප් වුණා බිට්කොයින් ප්‍රයිස් එක. හැබැයි ස්ටොක් මාකට්ස් තාමත් ස්ට්‍රෝං. මේ මොහොත වෙනකොටත් ස්ට්‍රෝං. මේ වීක් එක සාර්ථක වීක් එකක් විශේෂයෙන්ම Dow futures වලට Dow Jones index එකට මේ සතියේ winning week එකක් විදිහට අවසන් කරන්න සූදානම් වෙන බව පේන්න තියෙනවා. අපිට S&P 500 බලන්න පුළුවන්. මේ දින S&P 500 pre market තාම market start කරලා නැහැ. S&P 500 එක peak වුණා. ඊට පස්සේ slightly declining මේ inflation දත්ත එක වෙන්න පුළුවන්. මේක තමයි කෝ පහමාර 530. මේක තමයි 530 මෙතින 530 කැන්ඩල් එක. ඊට පස්සේ නිවුස් එක රිලීස් වෙනකොට කොහොමත් මේ වගේ වේගවත් moves දෙක තුනක් යනවා. ඊට විනාඩි කිහිපයකට පස්සේ තමයි අපිට ඩිරෙක්ෂන් එකක් බලන්න පුළුවන්. දැන් වෙනකොට පේනවා slightly declining කියලා Bitcoin වගේම S&P 500 ඊළඟට Nasdaq වගේම Dow Jones මේ සතියේ වේගවත් gains ගත්ත index එක. නමුත් බැලුවොත් Dow Jones උත් strong නමුත් slightly declining බව පේනවා. Crypto overall බැලුවොත් Bitcoin price එක 27238යි sideways යන්නේ. මේ මොහොත වෙනකොට Ethereum 1700 යන්තම් ඇවිත් තියෙනවා. 1710යි price එක sideways. පහළට බැලුවොත් gainers ලා ඉන්නේ Dogecoin 2% up. ඊළඟට Solana 3% down. Toncoin close to 3% down. Polkadot 2.5 down. Avalanche 1% down. Other gainers like 10% Maker, it was say IOTA 4.7, so Dogecoin 2%. Losers la 35% down. GMX, Asta down 5%, XDC 5%. Wait, gainers are losers. Volume එක සාපේක්ෂ වැඩිවීමක් පෙන්වනවා. බිලියන 20 තිබ්බ එක දැන් බිලියන 28 බව පේන්න තියෙනවා. overall market එකේ volume එක. මේ තියෙන Patreon එකේ ඊයේ අපි ගත්ත trade එකක් cyber අපි trade කරා. අපේ group එකේ කෙනෙක් මේ trade එක ඇත්තටම මේ cyber pump වෙනවා පෙන්වුවා. ඉතින් අපි ඒකේ buy entry එකකට ඇතුළු වුණා. මේක ටිකක් moving averages වලින් ඈත තිබ්බත් අපි strength එක දැක්ක නිසා buy entry එකට මේකේ 1 to 1.5 වේගෙන් reach කරා. profit එක 1 to අවසානයේ 1 risk කරපුවම ඒ වගේ risk එක වගේ 4 ගුණයක් ගිහින් තමයි trade එක sideways යන පටන් ගත්තේ. ඉතින් මේක ලස්සන වගේම වේගවත් trade එකක් අපි මේ දේ තමයි ඒ trade එක ගත්තේ. day trading, swing trading වලට සම්බන්ධ වෙන්න interested නම් link එක තියෙනවා YouTube video එකේ Patreon කියලා link එකක්
සම්බන්ධ වෙන්න ඒ හරහා ඇවිත් සම්බන්ධ වෙන්න පුළුවන්. අමතක නොකර ඉන්න අනිත් වීඩියෝ එකට තවත් තොරතුරු ගොඩක් තියෙනවා ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් ෂෙයා කරගන්න.